හැමෝටම. ඉතින් මගේ සැලොන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන ඔයාලව අදත් මේ වීඩියෝ එකට ආදරයෙන් මම එකතු කරගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ තවත් ලස්සන බියුටි ටිප් එකක්. ඒ තමයි කිසිම වියදමක් නැතුව ෆන්ක්ෂන් එකට යන්න ඉස්සර වෙලා සැලොන් යන්නේ නැතුව ගෙදරදිම ලස්සනම ලස්සන බන් එකක් දාගන්නේ කොහොමද කියලා. ඉතින් හෙයා බන් එකක් දාගෙන යන ඔයාලට සාරියකට ඔසරියකට මේ හෙයා ටිප් එක ෆලෝ කරලා බලන්න ලස්සනට තියෙයි. හරි. අද මාත් එක්ක ඉන්නවා මගේ මොඩල් කෙනෙක්. ඒ තමයි ටානියා. මුලින්ම අපි ටානියාගේ හෙයා එක හොඳට කොම්බ් කරගමු. දැන් මං ටානියාගේ හෙයා එක හොඳට කොම්බ් කරගෙන ඉවරයි. දැන් කරන්න යන්නේ හෙයා එක මේ විදිහට එකතු කරලා පොනි ටේල් එකක් දාගන්න එක. අපි පොනි ටේල් එක දාගන්නේ උඩින් නෙවෙයි යටින්. අපි මේ පොනි ටේල් එක දාගන්නකොට ඉතාමත් තදින් රබර් බෑන්ඩ් එකක් හරි එහෙම නැත්නම් වුල් බෑන්ඩ් එකක් හරි දාලා මේක රඳව ගන්න ඕනේ. ඒ වගේම හෙයා ක්ලිප්ස් වලින් මේක ඉතාමත් තද කරලා රඳව ගන්න ඕනේ. නැත්නම් මේක ෆන්ක්ෂන් එකේ ටික වෙලාවක් ඉද්දි බුරුල් වෙන්න පුළුවන් කොණ්ඩේ. ඉතින් අපි දැන් පොනි ටේල් එක දාගෙන ඉවරයි. දැන් අපි කරන්න යන්නේ වැදගත්ම දේ කොහොමද මේ බන් එක දාගන්නේ කියලා බලන්න. හරි. දැන් ඔයාලා දැක්කා අපි ලස්සනම ලස්සන ඉන්දියන් හෙයාර් ස්ටයිල් බන් එකක්.